හා නේ. ඔයාගේ බෙල්ල තුවාල වෙලා. ඇයි මේ තොල දැක්කේ නැද්ද? කෝ බලන්න. තොලත් පුපුරලා. හා නේ. ඔහොම ඉන්න ඔහොම ඉන්න. මේ ඇහැත් රතු වෙලා නේ ළමයෝ. නළලත් ගෙඩි ගැහිලා. ඊයේත් ඔයාට තඩි බෑවද? නැතුව? ඇයි ඊයේ සන්ඩේනේ. අයියෝ මට තරු පේනවා ඊයේ මගේ අබියා මට ගහපු ගැහිල්ල මතක් වෙනකොට. අපේ මහත්තයා නම් ඔය වගේ දෙයක් කරයි කියලා හීනකින්වත් හිතන්න බෑ. ඔයාගේ අපොන්සු ඉතින් හරිම උපාසකයානේ. මං නම් කැමති නෑ සතියකට වතාවක්වත් තමන්ගේ ගෑණිට තලන්න නැති ස්වාමි පුරුෂයෙක්ට. ඒ වුණාට හොඳ හස්බන්ඩ්ලා කවදක්වත් තමන්ගේ වයිෆ්ලාට රිද්දවන්නේ නෑනේ ජිනා. හොඳ? ඒ වුණාට ඔයා දන්නේ නෑ ඒ ගුටි බැටවල හොඳේ. සතියට එක දවසේ ගුටි කන්නේ. ඒකට ඉතුරු දවස් හයේම ලැබෙන සැලකිලි. සැලකිලි? නැතුව.